වෙල්කම් හැමෝටම ඉතින් මගේ channel එකට. අපි ඇවිල්ලා තියෙන තවත් වීඩියෝ එකකින් question set 20 එක කරන්න මගේ database management subject එකේ. එතකොට මම කියන්න ඕනේ මේ question set 20 එකත් අපේ කලින් කරපු scenario එකටම merge වෙලා තමයි යන්නේ, සම්බන්ධ වෙලා තමයි යන්නේ. එතකොට මම පෙන්නන්නම් මගේ software එකෙන් මොකද්ද මේ database එක කියලා. මේ දෙන exam mark DB කියන database එකත් එක්ක සම්බන්ධ වෙලා තමයි කලින් question වල වගේම ඒ scenario එකම තමයි මේ question set 20 එකේ යන්නේ. right එතකොට question set 20 එකේ first question එකේ කියනවා find the number of students who participated in the first term science subject එකට participate වුණ first term එකේ students ලගේ count එකක් තමයි මෙතන අහන්නේ. number of students ගන්න තමයි අහන්නේ. එතකොට මෙතන කවුන්ට් එකක් තමයි එන්න ඕනේ. right එතකොට query එක ලියා ගන්න විදිහ මම පෙන්නන්න. මම මේ විදිහට software open කරගෙන query එක මේ විදිහට fast forward කරලා දා ගන්නවා. right එතකොට මම explain කරොත් මේක තමයි query එක. right අපිට count එකක් ඕන හින්දා මම මෙතන විශේෂ keyword එකක් දාගෙන තියෙනවා count කියලා. right එතකොට අපිට මේ count කියන keyword එකෙන් count එකක් ගන්න පුළුවන්. ඒ count එක ගන්න ඕනේ student index no එකෙන් කියලා මම කියලා දෙනවා. ඒ column එකෙන් තමයි count එක ගන්න ඕනේ කියලා මෙතන select එකෙන් කියලා දෙනවා. right එතකොට මේ count එක ගන්න ඕන student index no එක තියෙන්නේ මේ student exam mark record කියන table එකකින් කියලාත් from එකක් දාලා මම කියලා තියෙනවා. ඊට පස්සේ මම inner join කරගෙන තියෙනවා student කියන table එක. ඒකේ ඔන්න එකක් දාලා මම ආයෙ කරගෙන තියෙනවා student exam mark record කියන table එකේ තියෙන student index no එක equal ද කියලා බලලා තියෙනවා student කියන table එකේ තියෙන index no එකත් එක්ක. right ඊට පස්සේ මම ආයෙ inner join එකක් දාගෙන exam term කියන table එක මෙතන set කරගෙන තියෙනවා. මොකද අපිට මෙතන මේ තියෙන tables තුනම ඕන වෙනවා. student කියන table එක ඕන වෙනවා, exam term කියන table එක ඕන වෙනවා, ආයෙ subject කියන table එක ඕන වෙනවා. right එතකොට මේ inner join එක දාගෙන exam term කියන table එක අරගෙන තියෙනවා. ඒකේ මම check කරගෙන තියෙනවා student exam mark record කියන table එකේ තියෙන exam term id එක equal ද කියලා බලලා තියෙනවා exam term table එකේ තියෙන term id එකත් එක්ක. ඊට පස්සේ මම ආයෙත් join එකක් දාලා කරගෙන තියෙනවා subject කියන table එක set කරගෙන තියෙනවා. ඒකෙන් මම බලලා තියෙනවා student exam mark record කියන table එකේ තියෙන subject id එක equal ද කියලා බලලා තියෙනවා subject table එකේ තියෙන subject id එකත් එක්ක. ඊට පස්සේ මම මෙතන අන්තිමට conditions ටික දාගෙන තියෙනවා where එකක් දාලා. එතකොට question එකේ කිව්ව විදිහට අපිට කියන්නේ first term එකේ science කියන subject එකට participate වුණා students ලගේ details හොයන්න කියලා. ඉතින් මම මේ ව්‍යය එක ඇතුලේ term name එක විදිහට first term කියලා set කරගෙන තිනවා. ඊට පස්සේ and එකක් දාලා subject name එක විදිහට science කියලා set කරගෙන තිනවා. right මේක මම execute කරගත්තොත් මෙතන වෙන ඇති count එකක් ආවා 8 දෙනයි කියලා. right එතකොට question එකේ විදිහට students ලා 8 දෙනයි first term එකේ science subject එකට participate වෙලා තියෙන්නේ. right අපි next question එකට යමු. so next question එකෙන් කියනවා what is the minimum score obtained by the first term students. first term එකේ students ලා ගත්ත අඩුම ලකුණු ගාන අහලා තියෙනවා මෙතන. right එතකොට මෙතන මම query එක ලියා ගන්නවා මේ විදිහට
එතකොට අඩුම ලකුණු ගාන කියද්දී මෙතනින් මම කියලා තියෙනවා min එකක් දාලා කීවර්ඩ් එකක් දාලා. එතකොට මේ min එකෙන් පුළුවන් අපිට අඩුම දෙයක් ගන්න. එතකොට අඩුම ලකුණක් ඕන හින්දා අපි මෙතන මාක් කියන එකෙන් මේ මාක් කියන කොලම් එකෙන් ගන්න කියලා දෙනවා අඩුම ගාන. සහ ෆෝම් එකක් දාලා කියලා දෙනවා මේ මාක් කියන කොලම් එක තියෙන්නේ මෙන්න මේ ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් කියන ටේබල් එකේ කියලා. ඒ ෆෝම් එකෙන් කියලා තියෙනවා මේ ටේබල් එකෙන් මේ ඩීටේල්ස් ගන්න කියලා. සිලෙක්ට් කරගන්න කියලා තියෙනවා. right එතකොට මම මෙතනින් ආයෙ කියලා තියෙනවා කන්ඩිෂන් එකක් දාලා අන්තිමට term name එක first term වෙන්න ඕනි කියලා. මොකද question එකේ ඉල්ලුවේ first term එකේ details නිසා. right ඊට පස්සේ මම මෙතනින් set කරගෙන තියෙනවා join එකක් දාලා exam term කියන table එක. ඒකෙන් මම බලලා තියෙනවා student exam mark record කියන table එකේ තියෙන exam term id එක equal ද කියලා exam term table එකේ තියෙන term id එකත් එක්ක. right ඊට පස්සේ මම ආයේ මෙතන join එකක් දාලා set කරගෙන තියෙනවා student කියන table එක. මේකෙන් මම බලලා තියෙනවා student exam mark record කියන table එකේ තියෙන student index no එක student table එකේ තියෙන index no එකත් එක්ක equal ද කියලා. right ඊට පස්සේ මේ විදිහට තමයි min mark එකක් මම ගන්න කියලා කියලා තියෙනවා. right එතකොට මම මේක execute කරගත්තොත් ඔයාලට පේනවා ඇති 10.5 කියලා min mark එකක් ඇවිල්ලා තියෙනවා. right එතකොට question එකට ගියොත් minimum score එක තමයි first term එකේ students ලා ගත්ත මෙන්න මේ ලකුණ 10.5. right එතකොට අපි next question එකට යමු. third question එකේ කියන find the number of students who participated in the second term mathematics subject. second term එකේ mathematics කියන subject එකට participate වුණ students ලගේ count එක number of ගාන තමයි අහන්නේ. ඉතින් මෙතනත් count එකක් තමයි ඕන වෙන්නේ. right එතකොට මම core එක මේ විදිහට ලියා ගන්නවා. එතකොට මෙතන පේනවා ඇති select count එකක් මම දාගෙන තියෙනවා. මොකද අපිට number of students දාන ඕන හින්දා. right එතකොට මෙතන මම මේ count එක ගන්න කියලා තියෙන්නේ මෙන්න මේ student index no කියන column එකෙන්. සහ මෙතන මම කියලා තියෙනවා මෙන්න මේ detail එක ගන්න ඕනේ form එකක් දාලා student exam mark record කියන table එකෙන් තමයි ගන්න කියලා තියෙන්නේ. right එතකොට මම මෙතන අන්තිමට කියලා තියෙනවා ව්‍යා එකක් දාලා condition එකක් දීලා තියෙනවා term name එක second time වෙන්න ඕනේ and එකක් දාලා තව condition එකක් දීලා තියෙනවා subject name එක mathematics වෙන්න ඕනේ කියලා. right එතකොට අපි මෙතන set කරගෙන තියෙනවා join එකක් දාලා subject කියන table එක. ඒකෙන් මම බලලා තියෙනවා මේ student exam mark record කියන table එකේ තියෙන subject id එක equal ද කියලා subject කියන table එකේ තියෙන subject id එකත් එක්ක. ඊට පස්සේ ආයෙ join එකක් දාලා මම set කරගෙන තියෙනවා exam term කියන table එක. මේකෙන් මම බලලා තියෙනවා student exam mark record කියන table එකේ තියෙන exam term id එක equal වෙනවද කියලා exam term කියන table එකේ තියෙන term id එකත් එක්ක. right ඊට පස්සේ ආයෙ join එකක් දාලා මම student කියන table එක මෙතනින් අරන් තියෙනවා. ඒකෙන් මම බලලා තියෙනවා student exam mark record කියන table එකේ තියෙන student index no එක equal ද කියලා student table එකේ තියෙන index no එකත් එක්ක. ඊට පස්සේ මෙතනින් count එකක් ගන්න කියලා තියෙනවා. right එතකොට මම මේක execute කරගත්තොත් මෙතන පේනවා ඇති count එක 8යි කියලා ආවා. right right එතකොට අපි next question එකට ගියොත් right එතකොට මේ third question එකේ කිව්ව විදිහට mathematics subject එකට second term එකේ participate වුණ students ලා ගාන 8යි කියලා මෙන්න මෙතන ඇවිල්ලා තියෙනවා. right එතකොට next question එකට ගියොත් fourth question එකකින් කියනවා which subject
which subject got the lowest mark in the first term. ෆස්ට් ටර්ම් එකේ ගත්ත ලෝවස්ම මාර්ක් එක මොකක්ද කියලා ලෝවස්ම මාර්ක් එක මොන සබ්ජෙක්ට් එකද ගත්තේ කියලා අහලා තියෙනවා. එතකොට අපිට මෙතන සබ්ජෙක්ට් එකක් තමයි හොයන්න කියලා තියෙන්නේ. රයිට්. එතකොට අපි query එක ලියාගත්තොත් එතකට මෙතර මම ප්‍රයාකත් දාල කඩිෂන් එක විදිරි කියලා තිනට ම එක ෆස්ටර්ම් එක වෙන්න ඕනි කියලා එතකට මෙතන විශේෂ දෙයක් වාල පේන ඇති ම කුවර එක ඇතුළේ තවත් කුවර එකක් ලියලා තින එතකොට මේ සිස්ටම එකට කියන්නේ සබ්කූරී ලියනා කියලා තමයි කියන්න එතකොට මේ කුවර ඇතුළේ තවත් කුවර එකක් දාගෙන මම මෙතන ඒවිදියට තමයි සබ්කූරි එකක් ලියලා තමා ඩීටේල් සාර්ගන තියෙන්නේ ඊපස්සේ මම මෙතන කියලා තියෙනවා ඉන ජොයින් එකක් දාලා exam term table එක ගන්න කියලා එතනදි මම බලලා දිනවා student exam mark record කියන table එකේ තියෙන term exam term id එක equal ද කියලා exam term table එකේ තියෙන term id එකත් එක්ක ඊට පස්සේ මෙතන මම කියලා තියෙනවා select min mark කියලා ඒ කියන්නේ අපිට අඩුම mark එක select කරගන්න කියලා තියෙනවා from එකක් දාලා student exam mark record කියන table එකේ ඊට පස්සේ මම ආයේ මෙතන කියලා තියෙනවා මුලින්ම කියලා තියෙනවා subject name එක තමයි අපිට ඕනේ කියලා select subject name එක from subject කියන table එකෙන් ගන්න කියලා තියෙනවා. ඒ කියන්නේ මේ subject name එක subject කියන table එකෙන් ගන්න කියලා තමයි කියලා තියෙන්නේ. right ඊට පස්සේ මම මේක execute කරගත්තොත් ඔයාලට පේනවා ඇති science කියලා අපිට result එක ඇවිල්ලා තියෙනවා. right question එකේ ඇහුවේ subject එක මොකක්ද කියලා lowest mark ගත්ත first term එකේ lowest mark ගත්ත subject එක science කියලා මෙතන අපිට result එක විදිහට ඇවිල්ලා තියෙනවා. right එතකොට next question එකට ගියොත් last question එක find the name of the student who got the lowest mark in all the subject in the first term එකේ සියලුම subject වලට අඩුම mark එක ගත්ත student කවුද කියලා student ගේ name එක හොයන්න කියලා දෙනවා. right එතකොට මම මේ විදිහට ඒ query එකත් ලියා ගන්නවා. right එතකොට මෙතන ඔයාලට පේනවා ඇති select එකක් දාලා මම කියලා දෙනවා first name and last name ගන්න කියලා මේ student කියන table එකේ right එතකොට අපි result එක විදිහට එන්නේ first name එකයි last name එකයි. right එතකොට මම මෙතන අන්තිමට ව්‍යා කියලා condition එකක් දාලා කියලා තියෙනවා term name එක first term වෙන්න ඕනි කියලා. මොකද අපිට question එකේ කියලා තිබ්බා first term එකට අදාළ data තමයි ඕනි කියලා. right එතකොට මම මෙතනත් subquery එකක් දාන්න තමයි තියෙන්නේ. ඉන join එකක් දාලා මම මෙතන කියලා තිනවා exam term කියන table එක අරගෙන තියෙනවා. එතනදී මම බලලා තිනවා student exam mark record කියන table එකේ තියෙන term id එක exam term id එක equal ද කියලා exam term එකේ තියෙන term id එකත් එක්ක right ඊට පස්සේ මම මෙතනින් ආයෙ set කරගෙන තියෙනවා select එකක් දාලා min mark එක අඩුම mark එක ඕන නිසා right එතකොට මම මේක execute කරගත්තොත් ඔයාලට පේනවා ඇති first name එක කසුන් විදිහටත් last name එක රාජමන්ත්‍රී විදිහටත් ඇවිල්ලා තියෙනවා. එතකොට අපි question එකට ගියොත් first term එකේ සියලුම subject වලට lowest mark ගත්ත student ගේ name එක student තමයි මේ කසුන් කියන එක්කෙනා. right එතකොට මේ විදිහට තමයි අපි question set 20 එකට සියලුම questions වලට
ආන්සර්ස් ලියන්නේ. right අපි next question එකෙන් හම්බෙමු question set 21 එකෙන්. සියලු දෙනාටම thank you.